ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා මధు ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. අද ඉතින් කතා කරන්නේ අස්වැසුම සම්බන්ධයෙන් ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බා ජූනි මාසයේ මුදල් ලැබෙන දිනය සම්බන්ධයෙන්. මොකද මේ වෙනකොටත් ගොඩක් පරක්කු වෙලා තියෙන මුදල් ලැබීම. ඔන්න සිස්ටම් එකේ මුදල් වෙලා තියෙන කියලා මං හිතන්නේ ඔයාලා හැමෝම දන්නවා. මොකද අපි කලින් වීඩියෝ එකේ දේ සම්බන්ධයෙන් කතා කරා. ඔයාලට අද දිනේ සිට මුදල් ලැබෙන බවට සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ අද දිනේදී කිහිප පිරිසකට වැටෙයි. ඒ කියන්නේ වෙනදා වගේ තමයි හැමෝටම එකම දවසේ දාන්න බෑ. එතකොට ඔයාලට මේ ඉදිරි දවස් කිහිපය ඇතුළත තුළ, ඒ කියන්නේ අද හෙට අනිද්දා, ඒ කියන්නේ මේ දවස් කිහිපය ඇතුළත අනිවාර්යයෙන්ම මුදල් ලැබෙන බව තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලට ඒ කියන්නේ එහෙට යන්නේ නැතුව මුදල් ලැබිලා තියෙනවා චෙක් කරගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම අද බලන්න. ගොඩක් අයගේ අද මුදල් වැටෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම අනිත් අයගේත් ඉදිරි දවස් කිහිපය ඇතුළත මුදල් ලැබෙන බව තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ සම්බන්ධයෙන් දැනුවත් කරන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් එක කමෙන්ට් එකක් දාන්න. අනිත් අය දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මధు ටෙක් අපේ YouTube channel එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා මෙවැනි අප්ඩේට් සම්බන්ධව දිගින් දිගටම දැන ගැනීමට මధు ටෙක් වගේම මధు එඩියුකේෂන් අපේ නාලිකා දෙකම හරහාම ඔයාලට මේ සම්බන්ධයෙන් දැන ගැනීමේ හැකියාව තියෙන හින්දා අනිවාර්යයෙන්ම චැනල් දෙකම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ක්ලික් කරලා තියාගන්න අමතක කරන්න එපා.